හෙලෝ යාලුවනේ ග්‍රෆික් එඩිටල්ගේ YouTube චැනල එකට වලවදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝකින් කතා කරන්න යන්නේ ෆොටෝෂොප් තුල සිංහල ටයිප් කරන්න කොහොමද කියලා. ඉතින් මේ වැඩේදී අපිට කිසිම software එකක් අපේ PC එකට install කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මම Amesha Jeewan. I got a switch in my head. I go from living to dead. You got me. හරි මං කලින් කිව්වා වගේ මේ වැඩේදී කිසිම software එකක් අපේ PC එකට install කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වැඩේ කරන්නේ වෙබ්සයිට් එකක් use කරලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ වෙබ් browser එක open කරගන්න. ඉතින් ඔයාලට කැමති වෙබ් browser එකක් මෙතනදී open කරගන්න පුළුවන්. මම මේ විදිහට Chrome එක open කරගන්නවා. ඉතින් ඔයාලට කැමති වෙබ් browser එකක් ඔයා open කරගෙන Google එකට යන්න ඕන. ඉතින් ඔයාලා Google එකට ගිහිල්ලා search කරන්න හෙලකුරු LK කියලා. හෙලකුරු LK කියලා search කරාට පස්සේ ඔයාලට හෙලකුරුලගේ official site එකේ link එක බලා ගන්න පුළුවන් වේවි. සමහර වෙලාවට මේ සයිට් එකේ ලින්ක් එක සර්ච් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක යූස් කරලා මෙන්න මේ සයිට් එකට යන්න. එහෙම නැත්නම් ඔයාලට මෙහෙම සර්ච් කරලාත් යන්න පුළුවන්. ඉතින් ඔයා මේ ක්‍රම දෙකෙන් කැමති ක්‍රමයක් පාවිච්චි කරලා මෙන්න මේ හෙලකුරුලගේ ඔෆිෂියල් සයිට් එකට එන්න. ඉතින් මේ සයිට් එකේ ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ සයිට් එකට ගියාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති මේ වගේ ලොකු ටයිපින් ඒරියා එකක් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ ටයිපින් ඒරියා එකේ ඔයාලට අවශ්‍ය සිංහල වචන ටයිප් කරගන්න ඕන. ඉතින් මට Photoshop එකේ ටයිප් කරගන්න ඕන Photoshop තුල සිංහල ටයිප් කරමු කියන එක. ඉතින් මට මෙන්න මේ වාක්‍යය Photoshop එකේ ටයිප් කරගන්න ඕන. ඉතින් ඔයාලත් මෙතනදී ඔයාලගේ වාක්‍යයේ තියෙන සිංහල අකුරු විතරක් ටයිප් කරගන්න ඕන. ඉතින් එක්සාම්පල් එකක් විදිහට මට ටයිප් කරගන්න ඕන වාක්‍යයේ තියෙන සිංහල වචන විතරක් මම මෙතන ටයිප් කරගන්නවා. ඉතින් ඔයා මෙතනදී කිසිම ඉංග්‍රීසි වචනයක්, ඒ කියන්නේ ඉංග්‍රීසි වර්ඩ් එකක් ටයිප් කරන්න එපා. ඉතින් මම මෙතන Photoshop කියන එක නැතුව තුල කියන එක ටයිප් කරනවා. මොකද ඒක සිංහල වචනයක් හින්දා. ඉතින් මම මේ විදිහට අපේ වාක්‍යයේ තියෙන තුල සිංහල කියන වචන දෙක ටයිප් කරගත්තා. ඉතින් දැන් මට අවශ්‍යයි මෙතන ටයිප් කියන එක නැතුව කරමු කියන වචනේ විතරක් ටයිප් කරගන්න. ඉතින් මම මේ විදිහට කරමු කියලා ටයිප් කරගන්නවා. ඉතින් ඔයාලා හෙලකුරු පාවිච්චි කරලා තියෙනවා නම් දන්නවා ඇති මේකේ ටයිප් කරන විදිහ. ඉතින් මං හිතනවා ඔයාලට මේකේ ටයිප් කරන විදිහ අලුතින් කියලා දෙන්න ඕනේ නැහැ කියලා. හරි ඉතින් මේ විදිහට මම මගේ වාක්‍යයේ තියෙන සිංහල වචන විතරක් ටයිප් කරගත්තා. ඉතින් ඔයාලත් ඔයාලගේ වාක්‍යයේ තියෙන සිංහල වචන විතරක් මෙතන ටයිප් කරගන්න. ඉතින් ඔයාගේ වාක්‍යයේ තියෙන සිංහල වචන විතරක් මෙතන ටයිප් කරලා මෙන්න මේ convert කියන බටන් එක ක්ලික් කරන්න. convert කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට වාක්‍ය ටෙක්ස්ට් එක convert වෙලා legacy font කියන ටැබ් එකට වාව ස්විච් වෙනවා. දැන් ඔයාලා මෙන්න මේ ටයිප් කරපු ටෙක්ස්ට් එක කොපි කරගන්න ඕන. ඉතින් ඒකට ඔයාලට පුළුවන් මෙන්න මේ copy text කියන බටන් එක ක්ලික් කරලා මේ ටෙක්ස්ට් එක කොපි කරගන්න. ඉතින් මේ ටෙක්ස්ට් එක කොපි කරගෙන ඔයාලා Photoshop open කරගන්න ඕන. හරි ඉතින් ඔයාලා Photoshop open කරගෙන ඔයාලට මේ ටෙක්ස්ට් එක දාන්න ඕන document එක open කරගන්න. ඉතින් මම මෙතනදී මේක demonstrate කරලා පෙන්නන්න new document එකක් create කරගන්නවා. ඉතින් මෙන්න මේ create new කියන බටන් එක click කරලා ඔයාලට document එකක් create කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මේක demonstrate කරලා පෙන්නන හින්දා මෙන්න මේ තියෙන template එක select කරලා create කියන බටන් එක දෙනවා. හරි ඉතින් මම මෙන්න මේ විදිහට document එකක් create කරගත්තා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ අර copy කරන් ආපු text එක මෙතනට paste කරගන්න එක. ඉතින් ඔයාලා මුලින්ම text tool එක අරගන්න. text tool එකේ shortcut එක තමයි T. ඔයාලට keyboard එකේ T අකුර press කරලා text tool එක ගන්න පුළුවන්. ඉතින් text tool එක අරගෙන ඔයාලගේ document එක උඩ එකපාරක් click කරන්න. ඉතින් එකපාරක් click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට text type කරන්න පුළුවන්. ඉතින් මම keyboard එකේ control key එකයි V key එකයි press කරලා මෙන්න මේ විදිහට අර copy කරන් ආපු text එක paste කරගන්නවා. keyboard එකේ control key එකත් එක්ක V key එක press කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට අර copy කරන් ආපු text එක paste වුණා බලා ගන්න පුළුවන්. control key එකත් එක්ක V key එක press කරලා අපි copy කරන් ආපු text එක paste කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන type වෙලා තියෙන්නේ නිකන් ඉංග්‍රීසි අකුරු වගේක්. ඉතින් මෙතන කිසිම සිංහල වචනයක් අපිට පේන්නේ නැහැ. ඉතින් මේකට හේතුව මොකද්ද? ඉතින් මේකට හේතුව තමයි සිංහල fonts. ඉතින් ඔයාලා දැන් මේ select කරන් ඉන්න font එක English font එකක්. ඉතින් ඔයාලා මෙන්න මේකේ font එක සිංහල font එකකට change කරන්න ඕන. ඉතින් ඔයාගේ computer එකේ දැනට සිංහල fonts නැත්නම් ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා සිංහල fonts search කරලා download කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපි මීට කලින් දීපු සිංහල font pack එක download කරගන්න. ඉතින් ඒ වීඩියෝ එකේ link එක මෙන්න මේ උඩ ඇපිය වෙන card එකෙන් හරි පහළ description එකෙන් හරි අරගන්න පුළුවන්. ඉතින් ඔයා දැනටමත් සිංහල fonts install කරලා තියෙනවා නම්
වාට පුළුවන් මෙතැදි සිංහල ෆොන්ට් එකක් සිලෙට් කරගන්න. ඉතින් ගොඩක් දුරට ලංකාවිදින ඕනම කම්පියුටර් එකට සිංහල ෆොන්ට්ස් ඉන්ස්ටෝල් කරලා තමයි දෙන්නේ. හරි ඉතින් ඔයාලා සිංහල ෆොන්ට්ස් ඉන්ස්ටෝල් කරගෙන මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා මෙන්න මේ ෆොන්ට් මෙනු එකට එන්න. ඉතින් ඔයාලා මෙතනදී ඔයාලට කැමති සිංහල ෆොන්ට් එකක් තෝරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොන්ට් මෙනු එකට ඇවිල්ලා මෙතනදී FM බාසු කියන ෆොන්ට් එක තෝරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට සිංහල ෆොන්ට් එකක් තේරුවට පස්සේ අර අපි ටයිප් කරගත්ත ටෙක්ස්ට් එක සම්පූර්ණයෙන් සිංහල වලට හැරුණා. ඉතින් දැන් ඔයාලා කරන්න ඕන ඔයාලගේ වාක්‍යයේ තියුණ ඉංග්‍රීසි වචන මෙතන ටයිප් කරගන්න එක. ඉතින් මට මෙතන ඕන Photoshop තුල සිංහල ටයිප් කරමු කියලා. ඉතින් මම Photoshop කියන වචනේ එන්න ඕන තැනට මෙන්න මේ විදිහට mouse එක ගෙනහිල්ලා ක්ලික් කරනවා. දැන් මම Photoshop කියලා ටයිප් කරනවා. ඔයාලට පේනවා ඇති මම Photoshop කියලා ටයිප් කරාට පස්සේ මෙන්න මේ විදිහට සිංහල අකුරු වගේක් තමයි ටයිප් වුනේ. ඉතින් මේකට හේතුවත් ෆොන්ට්ස්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ටයිප් කරපු Photoshop කියන වචනේ සිලෙක්ට් කරගන්න. ඉතින් අන්න ඒ වචනේ සිලෙක්ට් කරලා මෙන්න මේ උඩ ෆොන්ට් මෙනු එකට යන්න. ෆොන්ට් මෙනු එකට ගිහිල්ලා ඔයාලා මෙතනදී ඉංග්‍රීසි ෆොන්ට් එකක් සිලෙක්ට් කරගන්න ඕන. ඉතින් මම මෙතනදී ඉංග්‍රීසි ෆොන්ට් එකක් සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයා කැමති ෆොන්ට් එකක් මෙතනට යූස් කරන්න. ඉතින් මතක ඇතුව මෙතනට ඉංග්‍රීසි ෆොන්ට් එකක් යූස් කරන්න. ඉතින් මම මෙන්න මේ ෆොන්ට් එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඔයාලට කැමති ෆොන්ට් එකක් මෙතනදී සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉංග්‍රීසි ෆොන්ට් එකක් සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම ටයිප් කරපු Photoshop කියන වචනේ ඩිස්ප්ලේ වෙන්න ගත්තා. හරි මන් දැන් මෙන්න මේ විදිහට මෙතන පොඩි ස්පේස් එකක් තියාගන්නවා. ඉතින් මම මෙතනට mouse cursor එක ගෙනහිල්ලා මෙන්න මේ විදිහට ස්පේස් කී එක ප්‍රෙස් කරලා ස්පේස් එකක් තියාගන්නවා. හරි ඉතින් දැන් මට ඕන මෙන්න මේ වාක්‍යයේ තියෙන අනිත් ඉංග්‍රීසි වචනත් ටයිප් කරගන්න. ඉතින් මගේ වාක්‍ය හැටියට මට ඕන මෙතන ටයිප් කියන වචනේ ටයිප් කරගන්න. ඉතින් ඒකට මම ටයිප් කියන වචනේ ටයිප් වෙන්න ඕන තැනට mouse cursor එක ගෙනහිල්ලා මේ විදිහට ක්ලික් කරනවා. ඊළඟට ඔයාලා මෙතන ඔයාලට අවශ්‍ය ඉංග්‍රීසි වචනේ ටයිප් කරගන්න ඕන. ඉතින් මගේ වාක්‍ය හැටියට මට ඕන මෙතන ටයිප් කියන වචනය. ඉතින් මම මේක ටයිප් කරනවා. ඉතින් ටයිප් කියන වචනේ ටයිප් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අර කලින් වගේ සිංහල ෆොන්ට් එකකින් තමයි ටයිප් වුනේ. ඉතින් ඔයාලා මේකටත් අර කලින් කරපු විදියම කරන්න ඕන. මේ විදිහට ඔයාලා ටයිප් කරපු වචනේ සිලෙක්ට් කරලා ෆොන්ට් මෙනු එකට යන්න. ෆොන්ට් මෙනු එකට ගිහිල්ලා ඔයාලා ඉංග්‍රීසි ෆොන්ට් එකක් තෝරගන්න ඕන. ඉතින් මම මේ විදිහට කලින් ගත්ත ඉංග්‍රීසි ෆොන්ට් එකම තෝරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති කලින් වගේම ඉංග්‍රීසි ෆොන්ට් එක තෝරගත්තට පස්සේ අර අපි ටයිප් කරපු වචනේ හරියට පේන්න ගන්නවා. ඉතින් මම මෙන්න මෙතන ස්පේස් එකක් තියාගන්නවා. ඊළඟට මම කීබෝඩ් එකේ control key එකත් එක්ක ඒ key එක press කරලා මෙන්න මේ විදිහට මුළු text එකම select කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මුළු text එකම select කරලා මේකේ color එක උනත් change කරගන්න. ඉතින් ඔයාලට color එහෙම change කරන්න අවශ්‍ය options ටික මෙන්න මේ උඩ section එකේ තියෙනවා. දැන් මට ඕන මෙන්න මේ text එකේ size එක අඩු කරගන්න. ඉතින් මම ඒකට මෙන්න මේ උඩ section එකේ font scale option එකට යනවා. ඉතින් ඔයාලා මෙතනට ගිහිල්ලා ඔයාලට කැමති size එකක් දෙන්න. ඉතින් මම මෙතනට ගිහිල්ලා මට අවශ්‍ය size එක දෙනවා. right මේ ගාන වගේ අපිට set. ඉතින් දැන් ඔයාලට අවශ්‍ය විදිහට මේ ටෙක්ස්ට් එක කස්ටමයිස් කරගෙන මෙන්න මේ උඩ හරි ලකුණ ක්ලික් කරන්න. හරි ලකුණ ක්ලික් කරලා ඔයාලා move tool එක අරගන්න ඕන. ඉතින් move tool එකේ shortcut එක තමයි V. ඔයාලට පුළුවන් keyboard එකේ V අකුර press කරලත් move tool එක අරගන්න. ඉතින් මම move tool එක අරගෙන මෙන්න මේ විදිහට control key එකත් එක්ක T key එක press කරනවා. keyboard එකේ control key එකත් එක්ක T key එක press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ text එකේ free transform option එක enable වුණා. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට මගේ ටෙක්ස්ට් එක මට ඕන තැනට ඕන ගානට හදාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ box එකේ corners වලට ගිහිල්ලා ඔයාගේ ටෙක්ස්ට් එකේ size එක වෙනස් කරගන්න. හරි ඉතින් මම මෙන්න මේ ගානට වගේ ටෙක්ස්ට් එක හදාගන්නවා. ඊළඟට මම මෙන්න මේ උඩ හරි ලකුණ ක්ලික් කරනවා. හරි ඉතින් මම මගේ ටෙක්ස්ට් එක මෙන්න මේ ගානට වගේ හදාගත්තා. ඉතින් දැන් මට මෙන්න මේ ටෙක්ස්ට් එකේ color එක white වලට දාලා background එකේ color එක black වලට දාගන්න ඕන. ඉතින් ඒක කරන්න මම මුලින්ම මගේ background එකේ color එක black වලට දාගන්නවා. ඒකට ඔයාලා යන්න ඕන මෙන්න මේ layer panel එකේ තියෙන adjustment layer icon එකට. adjustment layer icon එකට ගිහිල්ලා මෙන්න මේ solid color කියන එක click කරන්න. solid color කියන එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට color box එක open වෙනවා. ඉතින් ඔයාලා මෙතනදී dark color එකක් තෝරන්න. ඉතින් මම මෙන්න මේ වගේ color එකක් තෝරනවා. ඊළඟට මම මෙන්න මේ OK කියන බටන් එක click කරනවා. ඊළඟට ඔයාලා ආයෙමත් layer panel එකට යන්න ඕන. ඉතින් layer panel එක වගේ interface එකේ නැත්තම් ඔයාලට පුළුවන් මෙන්න මේ window කියන menu එකට ගිහිල්ලා layer panel එක activate කරගන්න. ඉතින් මේ layers කියන එක click කරලා layer panel එක ගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලගේ layer panel එකට ඇවිල්ලා මෙන්න මේ color fill layer එක ඔයාලගේ text layer එකට පහතින් දාගන්න ඕන. ඉතින් ඒකට ඔයාලා මෙන්න මේ color fill layer එක drag කරන් ඇවිල්ලා text layer එකට පහතින් drop කරන්න. ඉතින් එතකොට පේනවා ඇති ඔයාලගේ text එක display වෙන්න ගත්තා. ඉතින් ඔයා සම්පූර්ණ black color එක දැම්ම නම් ඔයාගේ text එක පේන එකක් නෑ. මොකද ඔයාගේ text එක කලින් තිබුණේ black color එකෙන්. දැන් ඔයාලා මෙන්න මේ text එකේ color එක වෙනස් කරගන්න ඕන.
ඒකට ඔයාලා මුලින්ම ටෙක්ස්ට් ලේයර් එක සිලෙක්ට් කරගන්න ඕන. ටෙක්ස්ට් ලේයර් එක සිලෙක්ට් කරලා ටෙක්ස්ට් ලේයර් එකේ thumbnail එකට ඔයාලා ඩබල් ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ T අකුර වගේ තියෙන තැන ඩබල් ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ඔයාලගේ ටෙක්ස්ට් ලේයර් එකේ thumbnail එකට ඩබල් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ ටෙක්ස්ට් එකම සිලෙක්ට් වෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එක සිලෙක්ට් කරගෙන මෙන්න මේ උඩ කලර් බොක්ස් එක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ කලර් බොක්ස් එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඔයාලට කලර් පැලට් එක ගන්න පුළුවන්. ඊළඟට ඔයාලා මෙතන white color එක තෝරන්න. white color එක තෝරලා මෙන්න මේ okay කියන එක ක්ලික් කරන්න. ඊළඟට ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ හරි ලකුණ ක්ලික් කරන එක. ඉතින් මේ හරි ලකුණ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ටෙක්ස්ට් එකේ color එක white වලට change වෙලා තියෙනවා. ඉතින් මම මේ දැන් කරපු වැඩේ නම් කරන්න අනිවාර්ය නෑ. මම ඔයාලට පොඩ්ඩක් අර මේක පැහැදිලි වෙන්න ඕනේ හින්දා තමයි මේ වැඩේ කරලා පෙන්නුවේ. හරි ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ මම Photoshop එකේ සිංහල type කරන විදිහ. ඉතින් මීට වඩා ගොඩක් ක්‍රම තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලට මේ ක්‍රමේ ගොඩක් ලේසි වෙයි කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරලා අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක ගැන තියෙන අදහස් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ Telegram group එකට join වෙන්න. ඉතින් අපේ Telegram group එක හරහා ඔයාලට පුළුවන් Photoshop සහ graphic designing සම්බන්ධව තියෙන ප්‍රශ්න වලට පිළිතුරු අපෙන් අහලා දැනගන්න. ඉතින් group එකේ link එක පහළ description එකෙන් ගන්න පුළුවන්. හරි ඉතින් අදට අපි ගිහින් එන්නම් සුබ දවසක්. මම Amesha Jeewan.